ආයුබෝවන් ඔයා මේක තුලා ඉන්නේ එඩියුකේෂනල් රෝඩ් YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඕගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද සරලව YouTube channel එකක් හදාගන්න කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරා කොහොමද email එකක් හදාගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක බලුවා නැත්නම් මම description එකේ link එක දාලා තියෙනවා. එතනින් ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලලා එන්න. මොකද මේ වීඩියෝ එකේ කියලා දුන්නේ මම email එකක් හදාගන්න කොහොමද කියලා. ඉතින් YouTube channel එකක් හදාගන්න නම් අනිවාර්යෙන් ඔයාලට ඊමේල් එකක් ඕන වෙනවා. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක බලලා ඔයා මේ වීඩියෝ එක බලන්න එන්න. හොඳයි. එහෙනම් අපි දැන් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ කරගන්න කියලා. මම දිනිල් ලක්මිර. හරි මම දැන් youtube.com කියලා ගහලා YouTube site එකට ඇවිල්ලා ඉන්නවා. හරි මම දැන් මුලින්ම කරන්නේ මෙන්න මෙතන logo එක select කරලා switch account කියන එකට click කරගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා add account කියලා option එකක් මේකට select කරගන්න. හරි දැන් ඊට පස්සේ මෙන්න මේ data page එක upload වෙනවා. මෙතනින් දෙන්න ඕන අපි කලින් හදපු email එක. ඉතින් ඔයා අපේ කලින් වීඩියෝ එක බලුවා නැත්නම් දැන් දකුණු පැත්තේ උඩින් YouTube card එකක් වැටෙනවා. ඒ card එක press කරලා ඔයාට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. එතනින් මම කියලා දුන්නා කොහොමද email එකක් හදාගන්න කියලා. ඉතින් ඒ email එක මෙන්න මෙතනට දෙන්න. ඒ කියන්නේ ඒකේ email address එක මෙතෙන්ට දෙන්න. මම කලින් දීලා තියෙන හින්දා මෙන්න මෙතන save වෙලා තියෙනවා. මම දැන් ඒක select කරගන්නවා. හරි ඊට පස්සේ next කියන එකට click කරගන්නවා. හරි දැන් ඔයා මෙතෙන්ට දෙන්න ඕන ඔයාගේ password එක. මම දැන් මෙතෙන්ට ඒ email එකේ password එක enter කරගන්න. හරි ඊට පස්සේ next කියන එකට click කරගන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට YouTube site එක නැවතත් refresh වෙලා ඇවිල්ලා තියෙනවා. දැන් අපි අපේ email එකෙන් YouTube එකට log වෙලා ඉන්නේ. මම දැන් YouTube channel එකක් හදන්න යන්නේ. මම දැන් නැවතත් මෙන්න මෙතන logo එකට select කරගන්නවා. ඊට පස්සේ create channel කියන එකට click කරනවා. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට window එකක් එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතෙන්ට දෙන්න ඔයාගේ YouTube channel එකේ name එක. ඉතින් මෙතනට ඔයාලට කැමති name එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට තියා ගන්නවා. ඊට පස්සේ upload picture කියන එකෙන් පුළුවන් ඔයාලට ඔයාගේ YouTube channel එකට picture එකක් ඒ කියන්නේ profile picture එකක් add කරගන්න. ඉතින් මේක මෙතනදී දෙන්න ඕනත් නැහැ. අපිට පස්සේ පුළුවන් profile picture එකක් add කරගන්න. මම දැන් මෙතන create channel කියන එකට click කරනවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට page එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන section 4ක් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. මෙතන about වලට ගියාට පස්සේ ඔයා YouTube වලට join වෙච්ච දිනේ පෙන්නනවා. ඉතින් මෙතන home tab එකට ගියාට පස්සේ කිසිම දෙයක් පෙන්නන්නේ නැහැ. මොකද අපි videos upload කරලා නැති නිසා. හරි ඔයාලට පුළුවන් මෙන්න මේ upload video කියන එකෙන් video එකක් upload කරන්න. ඉතින් video එකක් upload කරන්නේ කොහොමද කියලා අපි ඊළඟ video එකේදී කතා කරමු. ඉතින් අද වීඩියෝ ගෙනාවේ කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා. එහෙනම් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඊළඟ තියෙන bell icon එක click කරලා notification on කරගන්න. එහෙනම් අද වීඩියෝ එක සමගන්න ඊළඟ tutorial එකෙන් ඉක්මනටම හම්බ වෙමු. ජය